අදත් ආවේ pronunciation එකක් කියලා දෙන්න. මේ word එක නම් ඉතින් ඔයාලට නිතරම ඇහෙන වගේම නිතරම දකින word එකක්. ඔයාලගේ අදහස්, ඒ කියන්නේ ඔයාලගේ reply එකක් කොහොමද වීඩියෝ එකකට post එකකට දාන්නේ? ඒකට දාන්නේ comment එකක් විදියටනේ. හරි. හැබැයි දැන් මම මේක pronounce කරේ comment කියලා. කෙනෙක් කියන්න පුළුවන් ඕක නෙමෙයිනේ අපි කියන්නේ comment කියලා. හරි. ඒක හරි. ඒ කියන්නේ ඔයා කියන විදිහට කමෙන්ට් කියන එක තමයි අපිට ගොඩාක් දෙනෙක් කියන සමහර අය කියනවා කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයාර් කරන්න ඔය වගේ දේවල් කියනවනේ. ඉතින් කමෙන්ට් කරන්න කියලා තමයි කියන්නේ. හැබැයි මේ වර්ඩ් එක ප්‍රොනවුන්ස් කරන්නේ කමෙන්ට් නම් නෙමෙයි. සම්පූර්ණයෙන් වැරදි නම් හරි එක මොකද්ද? හරි විදිහ තමයි comment. comment. කමෙන්ට් නෙමෙයි comment. comment. මෙන්න මේ විදිහට තමයි ඒක ප්‍රොනවුන්ස් කරන්නේ. comment. එතකොට ඔයාලා කවදාවත් කියන්න එපා මගේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න කියලා. මගේ පෝස්ට් එකට කමෙන්ට් කරන්න, කමෙන්ට් එකක් දැක්කා, මේ කමෙන්ට් එකට රිප්ලයි එකක් කමෙන්ට් නෙමෙයි. comment. comment. Okay? If you like my videos, comment your ideas and share with your friends. ඉතින් අමතක කරන්න එපා. ඔයාලා ඉගෙන ගත්ත දේ තව කෙනෙක්ටත් කියලා දෙන්න. ඒකෙන් ඔයාගේ දැනුම වැඩි වෙනවා වගේම තව කෙනෙක්ටත් දවක් වෙයි. Goodbye and see you.